හෙලෝ බොයිස්, ඉතින් කොහොමද කට්ටියටම? මුලින්ම කියන්න ඕනි අද ජනවාරි පළවෙනිදා කට්ටියටම සුබ වෙන්න ඕනි. සුබම සුබ දවසක් වේවා. මචං අද ආවා මචං. අද ඉවෙන්ට් කරගන්න නෙවෙයි ආවේ පුතේ. අද නම් ආවේ ජනවාරි පළවෙනිදා පුතේ ගන් එක මැක්ස් කරලා දාමුද කියලා කියන්න තමයි. ගන් එක මැක්ස් කරලා දාමු නේද ඒක එක. අර ජෙම් 3000 දාගත්ත මං මන්ත්ලි තුනක් දාගෙන ගැම්මට එන්න වගේම සුපුරුදු වැඩේ කරමු. YT එක සබ් කරලා තියාගන්න, TikTok එකත් ෆලෝ කරමු බොයිස්. ඉතින් අමතක කරන්න එපා. අපි බොක්ස් අරගෙන බලමු. ඉතින් මේ බොක්ස් වලට හම්බ වෙනවා කියලා ගොඩක් කට්ටිය කියනවා. බලමු ඇත්තද කියලා. බොක්ස් වලට අරගෙන ජෙම් 3000ක 3000 එහෙම ගත්තොත් එහෙම බලමු පොඩ්ඩක් 2500 විතර අපි අරන් බලමු නේද? 3000ක බොක්ස් 99ක් ගන්න පුළුවන්ද බලමු. 99ක් ගන්න බැරි වෙයි මට හිතෙන විදිහට. බලමු පොඩ්ඩක් බොක්ස් 99ට කීයක් යනවද කියලා. 99 නෑ බං, 99 ජෙම් 3000ට ගන්න බෑ, අමාරුයි. අපි 2500 විතර බලමු ගන්න. මේ බෑ 99ට ගන්න බෑ. 99ට ගන්න බෑ කියන්නේ 2500 විතර අපි අරන් බලමු. බොක්ස් වලින් ආවේ නැති වුණොත් තමයි වැඩේ කෙරෙන්නේ. මේ පාර නම් අනිවාර්යෙන් ජෙම් කාගෙන හරි නාගෙන හරි අනිවාර්යෙන් පුතේ ගන්න එක ගන්නවා. පළවෙනිදා සුපුරුදු විදියට අඩෝ අද ජනවාරි පළවෙනිදා මේක ආවොත් එහෙම මගේ ලක් එක තමයි බං. අඩෝ ලක් එකේ ඉල්ලක් නැති ඇකවුන්ට් එකක් තමයි මේක කියන්නේ බං. අඩෝ මට ලක් එකක් නැති වෙයිද බං. මේක ගන්න පුළුවන් මේක. බොක්ස් ටික නම් ගත්තා පුතේ, ගන්න පුළුවන් වුණොත් කොටම තමයි. අපි මේ බොක්ස් ටික එකපාර ඕපන් කරොත් එහෙම කෙලවෙයිද දන්නේ නෑ. මේ එක බොක්ස් එකට තුන ගාන වගේ තමයි එන්නේ. අරන් බලමු පොඩ්ඩක්. හරියන්නේ නෑ මං මේ බොක්ස් ටික මේ මෙච්චර බොක්ස් ටිකක් ඕපන් කරන එක වෙන වෙලාවක් යනවා. වීඩියෝ එකක් දිග වෙනවා. මේ මං බොක්ස් ටික එකපාර මේව කරන්න බොයිස්. ඕනි මගුලක් වෙන්න කියලා. ඔක්කොම ටික එකපාර මේව කරන්නද? ඔක්කොම ටික එකපාර ඇදලා දාමුනේ. මේක පොඩ්ඩක් වෙලා යන වැඩක්. ඔක්කොම ටික දාලා බලමු. එන්නේ ආවොත් ආව නැත්තම් නෑ ඉතින්. කොහොමද ඒක මට 10 කෑල්ලක් එහෙම අඩෝ නෑ බං. කෑලි ටික නම් මදි. ජෙම් ටිකත් ඉවරයි. ජෙම් 500 ගානක් තියෙන්නේ. මොකද කරන්නේ? සීනේ බොද වෙන්නේ නෑ. මම කොහොම හරි ගන්නවා කිව්වා ගන්න එකම තමයි කරන්නේ. එහෙනම් ඉතින් මේ තව දාන්න වෙනවා ජෙම් නේද? දැන් ආයේ ජෙම් ටිකක් දාගෙන නම් ආයේ ආ පුතේ. අවුලක් නෑ. ගැම්මට ඉතින් මේ පාර නම් බොක්ස් ගන්න නෑ. බොක්ස් අරන් මේ ගන් මැක්ස් කරන කතාව බොරු මං හිතන්නේ. කෑලි වලටම ගනින් බං. කෑලි වලටම ගත්තා නම් මට ජෙම් 4000ක් විතර වගේ යන්නේ. බලහන් ජෙම් 3000 කෑලි දෙකක් දාගෙන අයියෝ ජෙම් 6000ක් අපරාධේ බං. අඩෝ ජෙම් 2000ක් ඒ කියන්නේ නිකන් නේ වෙනස් වුණා බං. අර මතකෙට මචං මේ වගේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන පොතේ තබගමු. මගේ දෙවෙනි ගන් එක මැක්ස් වෙලා තියෙන්නේ බං. අනිත් ඔක්කොම තියෙන්නේ නෑ අවුලක් නෑ. ඉමෝට් එක තමයි මං ආසම. අර ඕක ගන්න තමයි මං මෙච්චර දවස් නෑ අඩු නෑ අවුලක් නෑ. මේ මෙච්චර දවස් නෑ වුණා. ඉතින් මේක ගන්න. අපි ඉතුරු ගන් ටික මැක්ස් කරලා දාමු වෙලාවක. ඉතින් ඔක්කොම එකපාර මැක්ස් කරන්න බෑ. මේ ලොබියේ මොකක් හරි සීන් එකක් තියෙනවා බං. මේ සෙටින් වලින් ඩිස්ප්ලේ එක මොකක් හරි සීන් එකක් තියෙනවා. කළු වෙන්නේ නෑ බං මේ ඉමෝට් එක දැම්මම. ඉමෝට් එක දාගෙන බලමු අපි මේකට. ගැම්මක් නේ ඉමෝට් එක නම් ආයෙ සුපිරියක් ඈ. ඒකේ කියන්නේ පාරක් ඈ. අටෝ හතරට වීඩියෝ පාරක් හදාගන්න නම් සුපිරියක් කියලා වැඩක් නෑ. එහෙනම් බොයිස් අපි ප්‍රොෆයිල් එකටත් දාගෙන බලමුද? මම මේක ලොබියත් හදාගෙන එන්නම්. ඒක පාර කළු වෙන එක. මේක ඩිස්ප්ලේ එකෙන් මොකක් හරි වෙලා බං. ඒක හදාගෙන එන්නම්. ඒක වීඩියෝ එකෙන් සෙට් වෙමු එහෙනම් කට්ටියම. අඩෝ ආව් ඈ වාසි එක නම්. එහෙනම් බොයිස් අදට ගියා ගුඩ්.